ජේෂ්ඨ පෝෂණ විද්‍යාඥතුමනි මම මෙන්න මෙහි වගේ දෙයක් මුලින් ඔබෙන් අහනවා. ඒ තමයි මේ සාමාන්‍යයෙන් අපි අතර සමාජයේ මතයක් තියෙනවා මේ දකුණේ මිනිස්සු හරි බුද්ධිමත්, හරි වෙලාවට කියනවා හරි කපටිය කියලාත් කියනවා. ඒකට බුද්ධියෙන් ඉහළයි කියලාත් කියනවා. ඇයි මේ දකුණු මිනිස්සුන්ගේ මොලේ ඒ තරමට වර්ධනය වෙලා තියෙන්නේ? මොකද්ද මේකේ සත්‍ය අසත්‍යතාවය? අවසුපුන් මම හොයාගත්තා මේක හරි දීර්ඝ කතාවක්. මට ඒක ඉබේම හම්බුන්නේ නැහැ මේ දැනුම. මගේ පත්තරවල ගියා 173 ලංකාවේ. එතකොට එක්තරා එඩිටර් කෙනෙක් මගෙන් අහනවා මම ඕක ගැන ලිව්වා මෙහෙම බලමාළු වලින් මොලේ හැදෙනවා අරවමයක් නෑ බලමාළු කිව්වේ නෑ. බලමාළු ඊට වටිනා දෙයක් කියලා කිව්වට මේක මොලේ හැදෙනවා කියන කිව්වේ නෑ. එතකොට එතුමා අනිත් මේක ලියපු කෙනා අහනවා මගෙන් ඔබතුමා කොහොමද කියන්නේ මේක දකුණේ මිනිස්සුන්ගේ මොලේ දියුණුවයි කියලා ඉන්නේ කතාවක් තියෙන්නේ. ඒගොල්ලෝ හැම දෙයක්ම හොඳට කරනවා වැඩ. එතකොට කවුරුත් දන්න දෙයක්. අර කියනවනේ කතාවක් වැඩ බැරුණා ගම ගාල්ලි කියලා කියනවනේ. ඉතින් දකුණේ ගාල්ලි විතර නෙමෙයි කළුතර ඉඳන් පානදුර කළුතර දිගටම යනකම් මාතරට යනකම්ම මේකේ ඇත්තක් තියෙනවා. මේ මිනිස්සු ටිකක් දියුණු මට්ටමක ඉන්නේ. හැබැයි ඒ වගේම කට්ට කියලා කියන සමහරු එහෙම ආත් තියෙනවා. ඒ කියන්නේ මොලේ හරියට හැදුන්නේ නැත්නම් තමයි ඔය කට්ට කියන වචනේ එන්නේ. කට්ට මොලයක් තියනවා කියලා කියන්නේ. හොඳට හැදුනා නම් සම්පූර්ණ අංග සම්පූර්ණ විදියකට හැදුනා නම් මේක මම හිතන්නේ මොලේ දියුණුවයි කියලා කියන්න පුළුවන්. මොකද අපි මිනිස්සෙක් මොලේ තියෙන කෙනෙක් තව කෙනෙක්ව රවට්ටන්න හදන්නේ නැහැ. අර කට්ට මනුස්සයා තමයි රවට්ටන්න හදන්නේ. ඉතින් ඒගොල්ලන්ත් එක්ක වැඩ කරන්නත් සමහරු කියනවා අමාරුයි කියලා. ඒ වගේම මේ දියුණු අය බොහොම සාන්තුවරේ වගේ ඒගොල්ලෝ වැඩ කරන්නේ මනුෂ්‍ය හිත කර. මනුෂ්‍යයන්ට හැම වෙලේම උදව් කරන්නයි බලන්නේ. ඒකම දක්ෂ දේවල් කරන්න පෙළඹෙනවා හැම වෙලෙම. දැන් අපිට උදාහරණයක් ගන්න පුළුවන් ඕන තරම්. දැන් ඔය මේ යක්දෙහි කියන මහත්මයා දකුණේ එයා තමයි ආපිකෝ මේක හදලා තින්නේ. ආපිකෝ මේ ආයතනයේ දාලා තින්නේමයි විශාල මේ සුපර් මාකට් එකක්. ඉතින් ඒකේ කෑම වර්ගත් වැඩිම අනුභව කරන්න ඕන කෙනෙකුට අනුභව කරන්න පුළුවන් එක වර්ගවලක් තියෙනවා. ඉතින් මේ මාත්‍යා කරලා තියෙන්නේ පොඩි දෙයයි කරලා තින්නේ දකුණේ ඉවදලා තින්නේ. මේ මහත්තයා හොයාගත්ත පොඩි සෙන්සර්ස් දෙකක් වාහන වලට සෙන්සර්ස් දෙකක් හොයාගත්තා. ඒ මොකද්ද දැන් කියන්නේ සෙන්සර්ස් කියන එක අපි කවුරුත් දන්නවනේ කායකට දැන් කායක කැපුණාම ඉදිරිය ගිහිල්ලා ඒ සෙන්සර් එකෙන් තමයි එකපාරට මේක අර බෙලූන් එකේ ඕපන් වෙලා ඒ මනුස්සයා බේර ගන්න තත්යකටපත් වෙන්නේ ඒ සෙන්සර් එක නිසා. ඒ බෙලූන්ස් ඇරෙනවා. නිමේෂයකින් ඒක ඇරෙනවා. ඇරෙනකොට අර මනුස්සයාව බේර ගන්න තත්යකටපත් වෙන බෙලූන්ස් ටක් ගන්න ස්පීඩ් සෙකන්ඩ්ස් වලින් ඇරෙනවා මේක. ඉතින් ඒක හොයාගත්ත නිසා එයාට විශාල ඉල්ලුමක් ආවා ලොකු කම්පැනි BMW ඊළඟට Benz කාර් වලට මේක හදන්න. මොකද මෙයා ඉතාමත්ම දක්ෂ විදියට ඒක නිබදවනවා. ඒක නිසා ලොකු ඉල්ලුමක් ආවා මේක. ඉතින් මෙයාට කෝටිපතියෙක් කියලා තමයි මෙයාට කියන්නේ සල්ලි ඇති වෙන්න තියෙනවා. ඉතින් මේ වගේ කම්පැනි වලට මේවා සපයනවා කියන්නේ ඇත්ත වශයෙන්ම සල්ලි හොයාගන්න පුළුවන් ක්‍රමයක් නේ. ඉතින් ඒක තියනවා කියලා කියනවා. ඉතින් ඒ මහත්මයාත් අර දකුණ ඒ වගේම මට මේක හොයාගත්තේ ඇත්ත වශයෙන්ම මේ ඉගුසු මිගුල්කොට කියන මධ්‍යමහා විද්‍යාලයේ ප්‍රින්සිපල් මුල් ගුරුතුමා මගේ පත්තරවල යනවා ගියා 173 ලංකාවේ ගියා. යනකොට එයා අහනවා පීරිස් මහත්තයා අපිට කියන්නේ ඇයි මේ නිර්තක දිග වැසියන්ට මුල් තැන හම්බ වෙන්නේ? මුල් තැන කිව්වේ දක්ෂයි කියන එක. ඉතින් හැම වෙලේම මුල් තැන හම්බ වෙනවා. දක්ෂයි කියන එකයි කියන්න යට ඕනුනේ. ඉතින් මම ඒ පාර මේක හොයන්න ගත්තා. හොයන්න ගත්තාම තමයි මේක හොයාගත්තේ. අවුරුදු ගාණක් ගියා මට හොයන්න. ගියාම මම හොයාගත්තා ඇමරිකාවේ ප්‍රොෆෙසර් වූට්මාන් කියන විද්‍යාඥයෙකුට මම ලිව්වා මේක ගැන. ලිව්වහම එතුමා මට ලියලෙව්වා. ඒ කියන්නේ මේ විද්‍යාඥයා පුදුමාකාර දක්ෂ කෙනෙක්. මුළු ලෝකෙම
රීඩර් ඩයිජෙස්ට් එකේ කෝටි ගාණක් පළ කරා මේවල ගියා. ඒවයි රීඩර් මේ සයන්ස් ඩයිජෙස්ට් එකෙත් මේක පළ වුණා. ඉතින් මිනිස්සු කියෙව්වා හරියට. කියෙව්වාම එතුමා තමයි කිව්වේ මේ ඇත්ත වශයෙන්ම හිස්ටඩීන් කියන amino acid කියන්නේ අපේ තියෙන amino acid 23ක් තියෙනවා. මේ 23න් හිස්ටඩීන් කියන amino acid එකේ ලේවල්ට ගියාම අපි දැන් බාලුවව කාලා අනුභව කරලා ඒක ආමාශයට ගියාම ඒ ආමාශයේදී මේක කඩා ගන්නවා පොඩි පොඩි තන්තු වලට. ඒක තමයි මේ කියන්නේ මේ තන්තු වලට කියන්නේ amino acids කියලා. අපි කවුරුත් දන්න ඉස්කෝලවල ඉගෙන ගත්තා මේ amino acid 23ක් තියෙනවා කියලා. දැන් මේ පොත්තක් හැදෙන්නේ කෙරටින් කියන ප්‍රෝටීන් එකකින්. කෙරටින්. එතකොට කැරොටින් කියන්නේ විටමින් A. එතකොට ඒ වගේ දේවල් ඉගෙන ගන්න තියෙන පොඩි ළමයි නමුත් අර හිස්ටඩීන් වල තියෙන ස්පීඩ් එක වෙනස් කියලා කවුරුත් දන්නේ නැහැ. මම මේක හොයාගත්තා. එතුමා මට ලියලෙව්වා මේකේ තියෙන ස්පීඩ් එකත් ඉස්සෙල්ලාම ලේවලට වැටුණාම ලේවල ඉක්මනටම ගමන් කරන්නේ මේ හිස්ටඩීන් කියන amino acid එක. ප්‍රෝටීන් එක කැඩලා තමයි එන්නේ. දැන් මේ ප්‍රෝටීන් තියෙන කොහෙද කියන එක අපි හොයන්න ඕනේ නේ. ඇයි අපිට වටිනවනේ ඒ ආහාරය අපිට අනුභව කරන්න පුළුවන් නම් ඇත්ත වශයෙන්ම අපිට ඒක වටිනවා. ඔව් එතකොට මේ යුසු ඉඟුල්ගොඩ කියන අන්තිමහේ විද්‍යාලේ ප්‍රින්සිපල් මගෙන් ලියලෙවනවා අහනවා පත්‍රයේ ලියලා පීරිස් මහත්තයා අපිට මේක කියලා දෙන්නේ ඇයි මේ නීර්තදිග වැසියන්ට මුල් තැන කියන්නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ ලංකාවේ ඉහළ තැන්වල ඉන්නේ. දක්ෂයි මොලේ වැඩ කරන හොඳට වැඩක් දුන්නොත් හරියාකාරව කරනවා. ඒක නිසා මේක අහනවා මගෙන් මොකද ඒක හේතුව කියලා. ඉතින් අත් වශයෙන්ම මම මුලදී නම් දැනන් හිටියේ නෑ. නමුත් ඒක මම දන්නේ පුදුමාකාර දැනුමක් තමයි මට ආවේ. මම ගියා ඒ පාර මේ නිකම් ඉබේ යවුණා මට නාරායකට. නාරායකට ගියාම එතනින් හිටපු ડોක්ටරේට් එකක් තියෙන කෙනෙක් මට මේක කියන්න ගත්තා මිස්ටර් පීරිස් මේවා දන්නවද මෙහෙම මේ බලමාළු වගේ තියෙනවා හිස්ටඩීන් කියලා amino acid එකක්. දැන් බලමාළු වල තාව තියෙන්න පුළුවන් amino acid ගොඩක් වර්ග. මිතියෝනින්, ලයිසින්, ට්‍රිප්ටෝෆෑන් ඒ වගේ තව තියෙනවනේ. ඒවත් එක්කම හිස්ටඩීන් කියන එක හොයාගෙන තිබ්බා. හිස්ටඩීන් බහුලව තියෙනවා මෙයාගේ. ඒතකොට හිස්ටඩීන් වලින් තමයි අපේ මොලේ ඥානය පහළ වෙන්නේ අපිට නේ. හැබැයි මෙහෙම බයනක පැත්තක් තියෙනවා. හිස්ටඩීන් දැන් මේවා පරක්කු වෙලා කෑවොත් අපි දන්නවා දැන් කවුරුත්ම බලමාළුවව පරක්කු කළා කන්නේ නැහනේ. එතකොට මට අර මහත්තයා කියනවා ડોක්ටරේට් එකක් තියෙන මහත්තයා කියනවා පැය 6ක් යනකොට හිස්ටමීන් වෙන්න ගන්නවා. ඉතින් පැය 6 කමන්නේ පැය 12ක් වුණත් ඔරොත්තු දෙන්න ඉඩ තියෙනවානේ. 6 7 8 9 10 11 12 තියෙනවා මේ 20ට යනකම් යන්නත් පුළුවන්. නමුත් දැන් අපි දන්නවා අපේ මේ මීගම එහෙම බීච් එකකින් එන මාළු දවස් ගණන් පරක්කු වෙලා ගේන්නේ නේ. ඒකෝට අපි හිතා ගන්න පුළුවන් මේ හිස්ටමීන් වෙන එක වළක්වන්න සම්පූර්ණ සමාජයට හිස්ටමීන් වෙන්නේ තියෙනවත් ඇත්තේ. හිස්ටඩීන් කෙසේ වෙතත්. ඉතින් ඊටාත්ම අගුණයි පරණ වෙච්ච මාළු කන්න එපා. ඉතින් ඒක නිසා අපි හොඳටම දැනගන්න ඕනේ මේවා හරියාකාරව කන විදිය ක්‍රමය අපි දැනගන්න. ඉතින් මම පොතත් ලිව්වේ ඒකමයි. මේවා සියල්ලක්ම අපි අඩංගු කරලා තියෙනවා මේ පොතේ මේ දැනගන්න පුළුවන්. ඒතර මොලේ වඩව ගන්න මම හිතන්නේ මේ සුපුන් මේක මේ කියවුවොත් මොලේ වඩව ගන්න හොඳ පොතක් වෙනවා කියලා මට බය නැතුවම කියන්න පුළුවන්. මොකද හිස්ටමීන් නොවෙන්න කන්න පුළුවන් කියන එක මේකේ තේරුම් කරලා තියෙනවා. සමහරු කියන්නේ හැබැයි මෙහෙම එකක් පොල් එක කනකොට මොකක්වත් වෙන්නේ නැහැ. නමුත් පොල් නෙමෙයි මේකට තියෙන රහස. අර පරක්කු කරන්නේ නැති එකයි. ඉතින් මට ඒක නාරායකේ ඉන්න ડોක්ටරේට් එකක් තියෙන කෙනෙක් මට මේක කියලා තියෙනවා විශේෂයෙන්ම. ඉතින් ඒක හරි වටින දෙයක් වුණා. ඉතින් ඒ වගේම මේ දැන් මේ හිස්ටඩීන් වලට තව එක්කෙනෙක් මට ඇමරිකාවේ ඉන්න විද්‍යාඥයා කියනවා මෙයාට ස්පීඩ්ස් තියෙනවලු කියන්නේ. ඒ කියන්නේ මේක කියන්නේ සෙකන්ඩ්ස් ගානේ නේ. ඒ කියන්නේ 20 seconds යනවා. දැන් අපි දන්නවා අපේ මොලේ තියෙන සෛල වලට potentials වර්ග දෙකක් තියෙනවා. graded potential, action potential කියලා.
එතකොට මේ කරන්ට් එක දුවන්නේ 90 meters per second නේ. තප්පරයට මීටර 90ක වේගයකින් දුවන්නේ. ඕන එක මොලේ දුවන්නේ ලොකු ස්පීඩ් එකක් නෑ. දැන් අපි දන්නවා මේක මොනවාද සවුන්ඩ් එක දුවන්නේ. සවුන්ඩ් කියන්නේ මේ සවුන්ඩ් කියන්නේ ශබ්දයේ වේගය 5280යි නේ. තප්පරයට අඩි 5280යි. ඒකට ඒ වගේම ලයිට් එක කරන්ට් එකයි මේ ලයිට් එකයි එළිය දුවන්නේ 185000ක වේගයකින් දුවන්නේ. ආලෝකයේ වේගය. එතකොට බලන්න අපි දන්නවා වෙනසනේ. ඉතින් ක්‍රිකට් කෙනෙකුට මේක අවශ්‍යයි මේ මම හිතන්නේ අපේ ස්පීඩ් එක හරියට රඳා පවත්වා ගන්න. ඉතින් ඇත්ත වශයෙන්ම මේගොල්ලෝ ක්‍රිකටර්ස්ලා ඉන්න ඕනේ මාව හම්බෙලා මේ ස්පීඩ් එක වැඩිපුරම තියාගන්නේ කොහොමද කියන එක අහන්න හරි ඒගොල්ලෝ මට කවුරු දන්න කෙනෙකුට යොමු කරන්න පුළුවන් මටනේ. ඉතින් මට ඒගොල්ලන්ට කියලා දෙන්න පුළුවන්. 90 meters per second මීටර් 90ක වේගයෙන් තමයි දුවන්නේ. ඒකට බලන්න දැන් ෆාස්ට් බෝලර් කෙනෙකුට ගහනකොට ක්‍රිකට් පිට්ටෙන් ගහනකොට ඒ පිට්ට පරක්කු වෙලා මොලේ වැඩ කරොත් පරක්කු වෙලා ගියොත් අර බෝලරට ගහන්න බෑනේ. කෙලිම විකට් එකට ගිහලා අවුට් වෙනවා. ඉතින් මේගොල්ලන්ගේ ස්පීඩ් වැඩි කරගන්න ඕනේ. දැන් කොකාකෝලා අරවා මෙයා බොනකොට මේ ක්‍රිකට් මැච් එකක් වෙලාවේදී මේ ස්පීඩ් එක ඉබේම අඩු වෙනවානේ. ඉතින් ඒක නිසා අපි හරියම යුස්ෆුල් වෙන්න ඕනේ මේ අපේ කෑම මොනවාද ඒ වෙලාවේ කන්න කියන එකනේ. ඉතින් මට ඔක්කොම කියලා දෙන්න පුළුවන්. මේ උදේට කන්න ඕනේ පළතුරු වල, ඊට පස්සේ මේවා බඩමවුල් කනවා නම් ඒ කන වෙලාවල්, කන්න විදිය හැම දෙයක්ම කියලා දෙන්න පුළුවන්. ඉතින් අපි බොහොම ගොඩක් අඩංගු කරලා තියෙනවා මේ පොත කියවුවොත් මම හිතන්නේ ඒක උඹා දේවල් දැනගන්න පුළුවන් වෙයි කියලා මගේ මතයයි.